හොඳයි සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සබ්බම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු කියන්නේ හැමදෙනාම වාසනාවන්ත පින්වතුනි අද බෞද්ධ රූපවාහිනිය ඔස්සේ බාහිර පටිගත කිරීමක් හැටියට අපේ කොළඹ භාවනා වැඩසටහන තුළදී මේ ධර්ම දේශනාව පටිගත කිරීම සිදු කරන්නේ නිත්‍යව කන්ද තේනවත් විශ්‍රාමික හෙදි නිලධාරීනි නිසංසලා පතුලන ඇතුළු පවුලේ සියලු දෙනා විසින්. ඒ අතර සිගේලා විජේසිංහ, සුනන්දා, ඥානවති, සීලවති, සුජාතා, රාජපක්ෂ, මල්ලිකා, රංගනී, ස්වර්ණලතා, ඒ වගේම නිත්‍යවේ සංඝබෝධිවත්ත, යසෝදා කාර්යවසන්, විජේ වික්‍රම දයාරත්න, ස්වර්ණලතා කියන හැමදෙනාම එකතු වෙලා අද ධර්ම දානමේ පින්කමක් හැටියට මේ ධර්ම දේශනාවේ දායකත්ව බාරගෙන කටයුතු කරනවා. ඒ අතර මේ ධර්ම දේශනාව විකාශනය වෙන්නේ බෞද්ධ රූපවාහිනිය ඔස්සේ පෙබරවාරි 21 ඉතින් මේ අය මගේ වැඩසටහන් වලට බොහෝ කාලයක ඉඳන් සම්බන්ධ වෙන බොහොම ශ්‍රද්ධාවන්ත පිරිසක්. ඒ අයට වමනාව තිබුණා ධර්ම දේශනාවක් මම ලව්වම සිදු කරවලා පෙබරවාරි 21 කියන්නේ මගේ උපන්දිනයේ දින දවස. එතකොට වයස කීයක් වගේද තේන්නේ? 35 වෙනි උපන්දිනේ යෙදෙන දවස. එතකොට මේ ඒ උපන්දිනේ යෙදෙන දවසේ මේක විකාශනය කරවන්න ඉතින් බොහොම ආසාවෙන් ඒ අයල මේ පාවඩ මහලා ඉතින් හේවිසි ඔක්කොම ලෑස්ති කරලා ඉතින් මේ තව මොනවද මන්ද තව මේ සූදානම් කරලා තියෙනවා. සාමාන්‍ය මේ කොලයක් දුන්න උපහාර ගීත මම නම් ඔයාලට කැමති නෑ ඇත්තටම. මම ඉතින් ওই පාඩුවේ බණක් කියාගෙන නිදහසේ ඉන්න කෙනෙක්. උපහාර දක්වන ඒවා ප්‍රශස්ති ගායන ඒවට මම එච්චර කැමති නෑ. ඔබ දන්නවා මේක අවුරුද්දකට පෙර ත්‍රිනිකායක සංඝ සභාවෙන්ම මට ගෞරව උපාධියක් හම්බුණා. නමට ඉස්සරහින් තේරි 3ක් විතර දැන් මට මතකත් නැහැ. කිසිම බණකට කිසිම තැනකට මම මේක යොදන්නේ නැහැ. ගලිගොම්මි ඥානදීප හිමි කියන එක ඇත්තටම. ඒ නිසා අර පින්දිලා ඉන්න වෙලාවක් නැහැ. ඒ පාඩුවේ බණක් කියාගෙන පැත්තකටලා නිදහසේ පිනක් දහමක් කරගෙන අන්න එහෙම ඉන්න තමයි මට වේදනාව තියෙන්නේ. ඉතින් අපි ධර්ම කාරණා ටිකක් ශ්‍රවණය කරමු. මේ අය බොහොම ශ්‍රද්ධාවෙන් ඉතින් අපිට ආශිර්වාද කරන්න නිදුක් නිරෝගී භාවයේ දීර්ඝායුෂ සැලසීලා මේ කරන ශාසනික කටයුතු තව තවත් බොහෝ කාලයක් කරන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් තමයි මේ පිරිස ධර්ම දේශනාව සිදු කරන්නේ. ඉතින් මටම ආශිර්වාද පිරිස මටම බණ කියන්න වෙලා. ඒකවත් එක. පින්තුනි ඉස්සරලා මම හිතන්නේ මගේ බණක් ගොඩක් අහලා තියෙනවා. බෞද්ධ අයකේ තමයි මම හිතන්නේ මගේ වැඩිපුරම බණ අහලා ඇත්තේ. බෞද්ධ රූපවාහිනිය පටන් ගත්ත කාලේ ධම්ම බණ කියන ස්වාමීන් වහන්සේලා අතර පටන්
ගත්ත මුල් කාලේ ඉඳන්ම දැන් අවුරුදු 7ක් විතර වෙනකම් තාම දිගටම ධර්ම දේශනා කරනවා. මම හිතන්නේ මගේ දේශන විශාල ප්‍රමාණයක් බෞද්ධයන්ගෙන් ලංකාවට ලෝකෙටම විශාල ප්‍රමාණයක් ඇහිලා තියෙනවා. අද ටිකක් බණකට එහා ගිහිල්ලා වෙන ටිකක් කතා කරමු. පිළිතුරේ මම 1980 තමයි ඉපදුනේ පෙබරවාරි 20. හැබැයි ඉපදුනේ නම් පින්වන්ත පවුලක නෙමෙයි. ඒක ඇත්තම කියන්නේ බෑ. ලැජ්ජ වෙන්න ඕනේ ඇත්ත කියන්නේ. පින්වන්ත පවුලක ඉපදුනා නෙමෙයි. පොඩි කාලේ ඉඳන් හිරිහැර. අම්මා බොහෝම සරල. පුදුම දුෂ්ටයි. දකින පාර ගහන. වද දෙන්න. පුච්චලා ඉඳන් තියනවා මාව. ඇත්තම කියන්නේ. පොඩි කාලේ ඉඳන් ජීවිතේ නැති කරගන්න හිතපු ආර අනන්තයි. ඉතින් එහෙම තත්ත්වයක් යටතේ බොහොම දුක් ගැහැට වුණා. හැබැයි මම හොබට ඉගෙන ගත්තා. මම ගෙදර හැදෙන්නේ ගෙදරින් ගිහිල්ලා යාළුවන්ගේ ගෙවල් වලට මට ගෙවල් එපා වෙලා හිටියේ. නෑදෑයෝ පවුලේ මිනිස්සු එපා වෙලා හිටියේ. ඒ නිසා පිට තමයි මම හැදුනේ. යාළුවන්ගේ ගෙදර පාඩම් කරේ. එහෙම හැදුනා. ඒ කාලේ ඉඳන් දැනටත් ඉතින් මාව පුතෙක් වගේ බලාගන්නේ ශීලා ප්‍රේමකාන්ති මෑණියෝ. ඉතින් මම දැනටත් අම්මා කියන්නේ අම්මට මම විදි කරපන්න නෙමෙයි. ඉතින් ඒ අම්මලා ඒ කාලේ ඉඳන් මට උදව් උපකාර කරා. ඉතින් කොමාරි විශ්වවිද්‍යාලය යන්න පාස් වුණා පළවෙනි පාර. සාමාන්‍ය පෙළ කරා ඉහළින්ම පාස් වුණා. උසස් පෙළ කරා එකපාරයි. පළවෙනි පාරම විශ්වවිද්‍යාලයට පාස් වුණා. කැලණිය විශ්වවිද්‍යාලේ මම කලමනාකරණය කළේ. පළවෙනි අවුරුද්දේ අපේ බැච් දෙකක් තිබ්බා. වැඩිපුරම ලකුණු ගත්ත ළමයි දෙන්න අතර එක්කෙනෙක් මම. ඒ අතර ඔය චාටර් කරා. ඒ වෙලෙත් පාස් වුණා. ඒ වගේ කොච්චර විභාග පාස් කරගෙන ගියත් ඒ කාලේ මට ඉතින් මගේ පිනකට මම පුංචි කාලේ ඉඳන් සීල ගන්න පුරුදු වෙලා හිටියා. ඒ තිබුණ නැවුගල කියලා ආරාමය. එහෙට තමයි යන්නේ සීල ගන්න. ඉතින් එහෙම සීල් සමාදන් වෙනවා, බණ පොත් කියවනවා, භාවනා කරනවා. ඔය අතරේ මට හාරිස්පත්තුවේ අරිවංශාලංකාර හාමුදුරුවෝ හම්බුණා. ඒ මට අවුරුදු 16ක් වගේ ඇති. හැබැයි එතකොට හාරිස්පත්තුවේ හාමුදුරුවෝ ගිහි බ්‍රහ්මචාරී ආර්ය තිලක මහත්තයා. ලංකාව පුරා භාවනා වැඩසටහන් කරන. ওই භාවනා වැඩසටහන වලට මම සම්බන්ධ වෙනවා. මේ භාවනා වැඩසටහන වලට සම්බන්ධ වෙනවා සති භාවනා, දවස් 3-4 භාවනා ඉතින් ලංකාව පුරා තියෙන තැන් වලට යනවා. ඒ අතරේ භාවනාවක් මොකක් හරි පිනකට භාවනා කරනකොට ඒකටත් හිත වැඩෙනවා. ඊට පස්සේ බණ පොත් කියවන්න පටන් ගත්තා. මම රේණුකාණේ හාමුදුරන්ගේ අභිධර්ම පොත් ටික ඉතින් ඒ කාලේ මට තේරුම් ගන්න අමාරුයි. අනිත් පොත් හැම එකක්ම වගේ උසස් පෙළ කරන කාල වෙනකොට ඒ බණ පොත් ඔක්කොම මම කියවලා තිබුණා. විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නකොට සංයුක්ත නිකායේ සූත්‍ර දේශනා 8000 ගානක් තියෙනවා. ඔය ඔක්කොම පළවෙනි අවුරුද්ද තුල සූත්‍ර පිටකේ තියාගෙන කියවලා ඒවෙන් නෝට් ගහලා මුළු සූත්‍ර දේශනා 8000 ගානක් මම සැරෙන් සැරේ කියවන කුටිය තියාගෙන. එතකොට පැවිදි වෙන්න පෙරම මට ත්‍රිපිටකය ගැන කියවලා අංගුත්තර නිකායේ සංයුත්ත නිකායේ ගොඩක් මම කියවලා තිබුණා. විශාල දැනුමක් තිබුණා පැවිදි වෙන්න පෙරම දහම් දැනුම. ඒ අතරේ දෙවෙනි අවුරුද්දේ එනකොට විශ්වවිද්‍යාලේ මට හිතුණා මේක නම් හරියන්නේම නැහැ. ගිහි ජීවිතේ නම් හරියන්නේම නැහැ. පැවිදි වෙනවා කොහොම හරි. ගිහි ජීවිතේ එපා වෙලා තිබුණේ පවුල් වෙලා නිසා. ඒ නිසා පැවිදි වෙන්න තීරණය කරා. පැවිදි වෙන්න තීරණය කරලා ආරණ්‍ය කීපයකට ගියා. උපාධියක් පැත්තක දාලා දෙවෙනි
අවුරුද්දේ තමයි උපාධිය අතහැරෙන්නේ. ඉතින් කල්පනා කරන උපාධිය කැම්පස් එකේ මැනේජ්මන්ට් ඩිග්‍රී එක අතහැරලා පැවිදි වෙන්නේ ඔක්කොම පැත්තක දාලා කරපු විභාග ඔක්කොම සාධක වීසි කරා. ඔක්කොම අතහැරලා පැවිදි වෙනවා කියලා ගියා. ගිහිල්ලා ටික දවසක් හිටියා. ඉන්නකොට ගෙවල් වලින් හොයාගත්ත ඉන්න තැන. ඇවිල්ලා ඒ ඉන්න නායක හාමුදුරන්ට බැනගෙන ගියා. අපි පොලිසියන මේ ඉගෙන ගන්න ළමයෙක්ව රවට්ටලා ගෙනල්ලා මෙහි තියාගෙන කියලා බැනලා ඒ හාමුදුරුවෝ මට කතා කරලා කිව්වා අනේ පුතේ ඔයා නම් මෙහි ඉන්න එපා අපිත් ඉවරයි වහාම මෙහි යන්න කියලා. ඒ වගේ ගිය තැන වලින් මාළු එළෙව්වා. ආරණ්‍ය 6-7කට ගිහිල්ලා තියෙනවා පැවිදි වෙන්න. එක තැනක පැවිදි වෙන්න දෙන්නේ නැහැ ගෙවල් වලින්. ඊට පස්සේ මම කිසිම ආරාමයකට කාටවත් නොකිය බලංගොඩ ගියා. බලංගොඩේ තියෙන ලීනකල විපස්සනා භාවනා මධ්‍යස්ථානය. ඒ ආරාමයට ගියා. ගිහිල්ලා ඒ විපස්සනා භාවනා මධ්‍යස්ථානයේ ඉන්න හාමුදුරුවෝ මයිගාව පත්තර පොලයක් තිබ්බා. උන්වහන්සේ තමයි ওই ලක්ෂ්මන් කදිරගාමට වකුගඩුවක් දන් දුන්නේ. බලංගොඩ මහානාම කියන හාමුදුරුවෝ. ඔය වකුගඩුව දන් දීම ගැන පත්තරේ ලිපියක් ගියා. ඕක මම පොඩි කාලේ දැකලා කපලා තියාගෙන තිබ්බේ. ඒ ලිපිය මගේ පර්ස් එකේ තිබ්බා. ඒක හොයාගෙන මම එහෙට ගියා. එහින් රැකවරණයක් හොයාගෙන. ඊට පස්සේ එහෙ ඉඳලා එහෙත් පැවිදි කරන්න කෙනෙක් නැහැ. ඇයි ඒ පැවිදි කරන්නේ නැත්තේ? හැමතැනම තියෙන දෙමව්පිය අවසරයක් නැතුව කුලදරුවන් පැවිදි කරන්නේ නැහැ. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කාටද? කුංචි රාහුල හාමුදුරුවෝ පැවිදි කරපු වෙලාවේ සුද්ධෝදන රජුරු ඇවිල්ලා කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ දරුසෙනෙහස කියන්නේ සම්මස් නහර විනිවිදගෙන ඇට නිදුරු වලට කාලදිලා තියෙන්නේ. ඒ නිසා දෙමව්පියන්ගේ අවසරයක් නැතුව කුලදරුවන් පැවිදි නොකරන සීක්වා කියලා ඉල්ලීමක් කරා. එදා බුදුරජාණන් වහන්සේ විනයට ඇතුල් කරා පැවිදි වෙනවා නම් දෙමව්පියන්ගේ අවසරයක් ඕන. එතකොට දැන් යන තැනින් පැවිදි වෙන්න විදිහක් නැහැ. ගෙවල් වලින් කැමති නැහැ. පැවිදි වෙන්නම දෙන්නේ. පුදුම මේ විදිහට කොහේ ගියත් පැවිදි වෙන්න නම් ඉඩ දෙන්නේ නැහැ. අන්නේ මට්ටමින් ගෙවල් වල. ඊට පස්සේ සිරිපාඩේ කැලේ භාවනා කරන ස්වාමීන් වහන්සේලා දෙනමක් මට හම්බෙලා තව ස්වාමීන් වහන්සේ නමක් මට කිව්වා අපි යන් ඒ හාමුදුරුවෝ පැවිදි කරා. ඒ හාමුදුරුවෝ ළඟට අපි ගිහිල්ලා ඇත්ත විස්තරේ කියමු කියලා. ඊට පස්සේ මම ගියා සිරිපාඩේ කැලේ. ගිහිල්ලා කැලේ ඇතුලේ කිලෝමීටර් 4ක් විතර. ඒ රාස්සිගිලෙම කියලා හිතන්න කියන්නේ ගල් ලෙමක. එහෙත් හිටියා. කිසිම ආවරණයක් නැහැ මොකොත් නැහැ. මහා කැලේ ඇතුලේ ගල් ලෙමක ඒකෙත් හිටියා. ඒ හාමුදුරුවෝ පැවිදි කරන්න බෑ කියලා. දෙමව්පිය අවසර නැතුව අපිට නම් පැවිදි කරන්න බෑ. අපිත් තමාරු වැටෙනවා. ඉතින් ඒ හාමුදුරුවෝ හරි. ඊට පස්සේ දැන් මම ස්ථාන ගණනාවකට ගියා. එක තැනකින්වත් මාව පැවිදි කරන්න. මට දැඩිසේ අදිෂ්ඨානයක් තිබුණා. හැබැයි පැවිදි කරේ නැත්නම් ආපහු ගිහි ජීවිතේට නම් යන්නෙත් නෑ. විභාග ලියන්නෙත් නෑ. එක්ක මැරෙනවා ඊට වඩා හොඳයි. ඒ තීරණය මත ඒ දවස්වල මට ඒ මහ පොළ හම්බෙච්ච සල්ලි ටිකක් තිබුණා පර්ස් එකේ. මම ඒකෙන් නිදි පෙති ටිකක් ගත්තා. ඒ අරගෙන සිරිපාඩේ කැලේට වෙලා කල්පනා කරා ඒ කාලේ මම භාවනා කරනවා බණ පොත් කියවනවා. ඒ නිසා මම හොඳට භාවනා කරලා සුගතියේ හිත පිහිටවාගෙන මැරෙනවා. ඕක තමයි මගේ අදහස තිබ්බේ. ඉතින් ඒක කවුරුත් ඕක මේ හොඳ එකක් කියලා නම් හිතන්න එපා. ඒ කාලේ ඉතින් ආපු මෝඩ අදහසක්. අර හිතේ ආවේගෙට පැවිදි වෙන්න ඉඩ දෙන්නේ නැති නිසා ඇතිවෙච්ච තරහක් එක්ක ඇතිවෙච්ච චේතනාව. එහෙම මේ නිදිපෙති ගහලා දිවිලෝක යන්න බෑ. ඒක තේරෙන්නේ අදනේ.
ධර්මයේ ඉගෙන ගන්නකොට තමයි ඒක තේරෙන්නේ. හැබැයි එදා එහෙම හිතුණා. ඒ වෙන විකල්පයක් නැති නිසා එදා එහෙම හිතුණා. ඒ වෙලාවේ ඒ ආරණ්‍යක හිටිය ස්වාමීන් වහන්සේ නමක් ඒ කැලේ උන්වහන්සේ ගොඩාක් හිත දියුණු කරගෙන මම නම කියන්නේ. උන්වහන්සේ මට කිව්වා මම හිතනවා ඒ හාමුදුරුවෝ මගේ හිත පේනවා කියලා. ඒ හාමුදුරුවෝ මට කිව්වා පුතේ ඔයා කලබල වෙන්න එපා, දැඩි තීරණ ගන්න එපා. ඔයාට අනිවාර්යෙන් පැවිදි වෙන්න හම්බ වෙනවා. ඒ හාමුදුරුවන්ට මාව පැවිදි කරන්න පුළුවන්. හැබැයි ඒ හාමුදුරුවෝ කැලේ භාවනා කරගෙන තනියෙන් ඉන්න කෙනෙක්. ඉතින් මාව පැවිදි කරා කියන්නේ වගකීමක්. ඉතින් ඒ නිසා ඒ හාමුදුරුවෝ තව තැන් වලට මාව එක්කම් ගියේ. මේ මහත්සේ මට කිව්වා අපි තව දෙතුන් පොලකට යමු. මං උදව් කරන්න. කවුරුත් පැවිදි කරේ නැත්නම් ඔයා බය වෙන්න එපා මං ඔයාව පැවිදි කරනවා කියලා මට කිව්වා. ඊට පස්සේ සිරිපාද කැලේ දවස් කීපයක් ඉඳලා පහළට බැහැගෙන ආවා. ඊට පස්සේ ගොඩක වෙලට යන්න. ඇත්තටම ගොඩක වෙල යන අදහසක් තිබ්බේ නෑ. තව කොහේ හරි යම් කියලා හිතාගෙන මේ පල්ලෙහාට බැහැගෙන ආවා. එහෙම එනකොට රත්නපුරේදී රත්නපුරේ බස් ස්ටෑන්ඩ් එකේදී ස්වාමීන් වහන්සේ නමක් හම්බුණා. උන්වහන්සේ ඒ ලග්ගල කැලේ භාවනා කරන හාමුදුරුවෝ. ඒ හාමුදුරුවෝ හදිස්සියෙන් වගේ හම්බුණා. ඒක පුදුම මොන ගහේ. ඒ හාමුදුරුවෝ කතා කර ඉඳලා අනිත් ස්වාමීන් වහන්සේලා එක්ක කොහෙද යන්නේ කියලා කතා කරලා ඊට පස්සේ ඒ හාමුදුරුවෝ කිව්වා ආයම් මාත්මේ වෙන ගමනක් යන්නේ. මම දන්නවා බොඩක වල මල්වැස්සාවේදී හාමුදුරුවෝ. උන්වහන්සේ ළඟට ගිහිල්ලා අපිට පැවිදි වෙන්න පුළුවන්. ඒ හාමුදුරුවෝ උදව් කරයි. යම්ක මාත් එන්නම් කියලා ඒ හාමුදුරුවෝ ගිය ගමන පැත්තක තියලා මාවත් එක්කගෙන අනිත් ස්වාමීන් වහන්සේලා එක්ක ගොඩක වල මල්වැස්සාවේර භාවනා මධ්‍යස්ථානට ගියා. එහෙට යනකොට රෑ 9ට විතරයි. දැන් ඒ යන වෙලාවේ ඒ ලොකු හාමුදුරුවෝ නෑ ගමනක් ගිහිල්ලා. ඒ උන්වහන්සේ රෑ වෙලා ආවා. ඇවිල්ලා ඊට පස්සේ අනිත් ස්වාමීන් වහන්සේලා ආපු කාරණේ දැනුම් දුන්නා. එහෙම කීවට පස්සේ මාව ගෙන්නලා මගෙන් ඇහුව පුතේ දැන් මම ඔයාව පැවිදි කරේ නැත්නම් ඔයා දැන් පැවිදි වෙන්න කීප පොලකටම ගියා. හරි ගියේ නැහැ. බැරි වෙලාවත් මමත් ඔයාව පැවිදි කරේ නැත්නම් කවුරුත් ඔයාව පැවිදි කරන්නේ නැත්නම් ඔයා මොකද්ද ගන්න තීරණය? ආයි විශ්වවිද්‍යාලේ යනවද? ගෙදර යනවද කියලා ඇහුවා. එතකොට මම ගත් කටටම කිව්වා මාව පැවිදි කරේ නැත්නම් මම අනිවාර්යයෙන්ම සුගතිය හිත පිහිටවාගෙන මැරෙනවා කියලා. ඒ හාමුදුරුවෝ ඉස්සරහව මම කිව්වා. ඒක නිකන් මටම කියවුණා. ඒ හාමුදුරුවෝ කිව්වා පුතේ ඔන්න ඔය වචනේ ඔයා කියයි කියලා මට හිතුණා කියලා. ඔයාගෙන් ඔය වචනේ ආපු නිසා මට දැන් ඔයාව පැවිදි කරන්න පුළුවන් කියලා. බුද්ධ දේශනාවේ තියෙනවා දෙමව්පිය අවසරයක් නැතුව දරුවෙක් පැවිදි කරන්න එපා. හැබැයි යම් කිසි කෙනෙක් ඇවිල්ලා කිව්වොත් මාව පැවිදි කරේ නැත්නම් මං ජීවිතේ නැති කරගන්න මම මැරෙනවා කියලා එක හෙලාම කියනවා නම් එයාගේ ජීවිතේ දීව ගන්න එයාව පැවිදි කරන්න කියලා. ඒක මම දැනගෙන හිටියේ නෑ. එහෙම එකක් විනේ තියෙනවා. ඒ ස්වාමීන් වහන්සේ මට කිව්වා මම හෙට උදේම එයා පැවිදි කරනවා කියලා. සෑගී රෑ 10ට ගියේ අවුරුදු අවුරුදු පාන්දරම ඉතින් මගෙන් ඇහුවා මේ වෙලාවේ මං කිව්වා ඒවා මගේ ළඟ නැහැ. මොකොත් වේල පත්තරක් නැහැ වෙලාවලුත් නැහැ. මම ඕක පිළිගන්නෙත් නැහැ කි. පහවදා උදේම ස්වාමීන් වහන්සේලා දැස් කළා පාන්දර 6ට විතර හිස ගාලා උදේ පාන්දර පැවිදි කරා. රෑ ගියා උදේ පැවිදි කරා. කිසි කෙනෙක් දන්නේ නැහැ, පවුලේ අය දන්නේ නැහැ, නෝය දන්නේ නැහැ, යාළුවෝ දන්නේ නැහැ, කවුරුත් දන්නේ නැහැ. බලංගොඩ ගොඩක වල මල්වැස්සාවේර භාවනා මධ්‍යස්ථානයේ තමයි පැවිදි වුනේ. එතකොට එහි පැවිදි වෙලා ඊට පස්සේ මම එහි දවස් දෙකක් ඉඳලා බලංගොඩට ගියා. ලේනකල විපස්සනා මධ්‍යස්ථානය තමයි හිටියේ. මොකද මම එහි පැවිදි වුණේ එහි ඉන්න හිතාගෙන නෙමෙයි. මම කිව්වා මාව පැවිදි කරාට මම මෙහි ඉන්නේ නැහැ.
මට ඕනේ පැවිද්ද ගන්න විතරයි. හැබැයි ඔබ වහන්සේට ඕනම වෙලාවක මම ඇවිල්ලා උදව් කරන්නම්, උපකාර කරන්නම්, මාව පැවිදි කරවන්න කියලා විතරයි කිව්වේ. ඊට පස්සේ මේ හාමුදුරන්ගේ අවසරේ පිට පැවිදි වෙලා බලංගොඩට ගියා. එහෙම බලංගොඩට ගිහිල්ලා ඒ බලංගොඩ ලේනගල විපස්සනා භාවනා මධ්‍යස්ථානයේ මාස ගානක් හිටියා. ඒකේ පින්ඳ පාද කරගෙන බොහොම දුක්පත් වෙන කන්දක් උඩ තියෙන බොහොම ලස්සන ආරාමය කිලෝමීටර ගණන් මං උදේට යනවා පින්ඳ පාද. පැවිදි වෙච්ච මුල් කාලේ. එහෙම තමයි පින්ඳ පාද කරගෙන හිටියේ. එහෙම ඉන්න අතරේ තමයි මගේ හිතවත් තව ස්වාමීන් වහන්සේලා ඒ කාලේ ඉතින් මම ගොඩ හාමුදුරුවෝ ඇසුරු කරනවා. ගිහි කාලේ ඉඳන් ආරම්භ ගානේ මට හිතවත් ස්වාමීන් වහන්සේ නමක් ඉතින් ඇවිල්ලා මම පැවිදි වෙච්ච බව දැනගෙන මට කිව්වා මොකක්ද ඉස්සරහට කරන්න හිතාගෙන ඉන්නේ. දැන් පැවිදි වෙච්ච ගමන්ම භාවනා කරන්න යන්න එපා. ඉස්සරලා ධර්මයේ ඉගෙන ගන්න එපා. ඔයා හොඳ උගත් කෙනෙක්, විශ්වවිද්‍යාලයේ කෙනෙක්, ඔයාට හොඳට ධර්මයේ මතක හිටිනවා. ඒ නිසා දැන්ම කැලෑවල් වල යන්න හිතන්න එපා. මොකද ඉස්සර ඉඳන් මට තිබුණේ කැලේකට ගිහින් භාවනා කරන්න ඕන කියන හැඟීම. ඒ ස්වාමීන් වහන්සේ මට කිව්වා යන් අපි පොල් ගහවේ. මමත් දැන් ඉහි ඉන්නේ කියලා. ඊට පස්සේ ඒ හාමුදුරුවෝ මැදිහත් වෙලා තමයි පොල් ගහවේට එක්කන් ගියේ. එහෙම ගිහිල්ලා තමයි මහමෙවුනාවට සම්බන්ධ වුණේ මුලදී. ඉහිටි අවුරුදු 2ක් විතර. ඊට පස්සේ එහෙන් ටිකක් පොඩි පොඩි ප්‍රශ්න එනකොට බණ කියනකොට ඊට පස්සේ මම කුණ්ඩසාලි තන හැදුවා. කුණ්ඩසාලි මහමෙවුනාව පටන් ගත්තා. ඒක පටන් ගත්තේ අක්කර 5ක් හිස් ඉඳලා. ලෑලි කුටි 3-4ක් හදාගෙන තමයි මම එතනට මුකුත් නැහැ. ඒකද මම බණ කිව්වා. ඒ දවස්වල මට මාධ්‍ය ලැබුණ ගොඩක්. මම දන්නේ නැහැ මොකද ඉක්මනින් මම ප්‍රසිද්ධ වුණා ඒ කාලේ. රටවල් වල බණට ගියා. රටවල් 3-4ක බණට යන්න හම්බුණා. ඉතින් ඒක සම්බන්ධ ඉතින් මේ ප්‍රසිද්ධියත් ඒකත් පිට උපකාර වුණා. කොහොම හරි අවුරුද්දක් වගේ අතරේ කුණ්ඩසාල ආයතන මම ගොඩක් දියුණු කරලා හැදුවා. එහෙම හදාගෙන යනකොට තමයි 2006 මම දුබායි වල ගියා ධර්ම දේශනාවලට. රට ගිය වෙලාවේ තමයි මගේ ආයතනේ සම්පූර්ණයෙන්ම බලය අල්ලගත්ත මාව එළියට ඇදලා දාලා. අන්තිමට මම ලංකාවට එනකොට මම රට අර යනකොට දෙනිච්ච සිවුරයි පාත්‍රය විතරයි. කිසිම දෙයක් නැහැ, ඉන්න තැනක් නැහැ. රට යනකම් ඉඳලා මාව එළියට ඇදලා දැම්ම ආයතනේ එයාලගේ පාලනයට ගත්තා. ඊට පස්සේ ඉතින් මට මේ ප්‍රශ්න ඇති වුණා. ඉතින් මම දැන් ඒවා කියන්න කැමති නැහැ. මොකද නිකන් තරහක් වයියක් ඇති වෙනවන්නේ. කොහොම හරි දැන් ඉතින් එහෙම ප්‍රශ්න නැහැ. අවුරුදු ගණනාවක් තිස්සේ එතනින් පස්සේ අවුරුදු 7-8ක් ජීවිතේ අනන්ත දුක් විඳා. ඊට පස්සේ ඉන්න තැනක් නැහැ. යන ආරාම වලට යනකොට ඒවෙන් තර්ජනය කරලා එළවෙනවා. ඒවා කියාගෙන ගියොත් ගොඩක් විස්තර කියන්න තියෙනවා. මම කාගේ හරි හිත දෙනවා. ඊට පස්සේ ආරංචි වුණා. ඒ නිසා ජීවිතේ අන්ත දුක් විඳපු කෙනෙක් කෙටියෙන් කියන්න 2008 වගේ තමයි මට වහදුන්නේ. ඒක ප්‍රතිඵලයක් හැටියට තාමත් මේ අවුරුදු ගාන විදිහේ තමයි තාමත් ඉන්නේ. මාස 6න් 6ට ඉස්පිරිතාලෙට ඇතුල් වෙවි අවුරුදු 2-3ක් තිස්සේ සම්පූර්ණයෙන්ම ඇන්ටිබයොටික් සේලයින් වලින් තමයි මේ දුවන්නේ. එතකොට මාස 6-7ක් යනකොට ඇඟ ඉදිනවා. ඊට බෙහෙත් ගන්නවා. ඒවත් ප්‍රතිඵල දිගට යනවා. ඊට පස්සේ මේ අවුරුදු කීපයකට පෙර කුරුණෑගලදී මට ඉන්ජෙක්ෂන් කට්ටකින් ඉඳලා වහදාපු පිළිතරක් හම්බුණා. ඇපල් ජූස් බෝතලයක් පිළිතරක් හැටියට පූජා කරලා තිබුණා. ඒ දෙවෙනි පාර ඒක නම් තේරුන්නේ අන්තම් ඒක අපු වුණා. කෙනාල්ල ගන්න බැරි වුණා. බෝතලේ අපු වුණා. මේක දාලා තියෙන්නේ. ඒකෙත් බේරුණා. ඒ වගේ ජීවිතයක් මරණයක් අතර තමයි මේ බණ කියලා යන්තම් මේ වෙනකොට
ඒ තැනකට ආවේ. ඒ නිසා අපි බොහෝම මේ කෙනෙක් හිතන්න පුළුවන් මේ හාමුදුරුවෝ ගොඩක් ප්‍රසිද්ධයි, හැම මාධ්‍යයකම ඉන්නවා, බොහොම ලස්සනට බණ කියනවා, දැන් ඉතින් ගොඩක් මෙහෙමයි කියලා හිතනවා. හැබැයි අපි මේ ශාසනය වෙනුවෙන් මේ ගමන ආවේ අන්ත දුක් විඳ. ඉතින් ඒවා ගන්නේ අපි විතරයි. ලංකාව පුරා බණට යනවා. ඒ බණට ගිහිල්ලා අපිට වෙන දේවල්, බණට යන තැන්වලදී අපි අත්දකින්න දේවල්, ඒවා සමහර ඒවා කියන්න බෑ මාධ්‍යවල. ඉතින් මොකක් හෝ පෙර පිනකට තාම ජීවිතේ දුවන. හැබැයි අපි දන්නේ නැහැ ඉතින් මොන විදිහේ හතරේ ඉන්නවද, මොන වගේ චරිත ඉන්නවද. ඒ නිසා ඉදිරිය ගැන නම් කිසිම විශ්වාසයක් නැහැ. අපි ඉතින් මරණ සතිය වඩනවා, සුගතියේ හිත පිහිටවාගෙන පින් කරනවා. ඒ නිසා තමයි වැඩිපුර පින් කරන්නේ. ඔබ දන්නවා අපි මේ වෙනකොට මගේ ජීවිතයේ දැන් ඕනකොට 1000ක තිහා බෙදලා තියෙන මිනිස්සුන්ට. අපි ගෙවල් හදලා දීලා තියෙනවා අසරණ දුප්පත් කීප දෙනෙකුට. ගෙවල් 6-7ක් අපි හදලා දුන්නා. අපිට බණට ගිහිල්ලා හම්බ වෙන පිරිකර ඔක්කොම එකතු කරලා අපි පාසල් පොත් උපකරණ මාස 3-4කට සැරයක් දුප්පත් ගම්මාන වලට ගිහිල්ලා බෙදනවා. දැන් ඔය හොරණ ගිලම් මධ්‍යස්ථානේ හදන්නෙම දැන් අපිත් මේ මොනවා හරි අනුන්ගේ වහක් හරි කැවෙන්න පෙරක් මොනවා හරි අකුසලයක් නෙනේ. මෙච්චර දුක් විඳින්න සිද්ධ වෙන්නේ ජීවිතේ පෙර කරපු අකුසල. ඒ නිසා අපි තේරුම් ගන්නට ඕන කර්ම කියන ඒවා අපේ පස්සෙනුත් එනවා. ඒවා දෙන්න නම් අපි තව පින් කරන්න ඕන, කුසල් වඩන්න. ඒ නිසාම තමයි මම හොරනෝයි ගිලම් භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් ගිලම් ආරාමයක් හදන්නේ. ඒ වගේ තත්ත්වයක් තුළ තමයි අපි ධර්ම ප්‍රචාරය කරගෙන යන්නේ. දැන් මම හොරන විශාල ආරාමයක් හදනවා ගිලම් භික්ෂුන් වහන්සේලාට රෝහලක් හැටියට. හැබැයි එතන විශාල ගොඩනැගිලි හදලා බුද්ධ ශාසනය වෙනුවෙන් ගිලම් භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් හැදුවට මම ඉන්නේ පර්චස් 6-7ක කුංචි කෑල්ලක. මගේ තනවත් මම පොඩි තනක් තියෙනවා. මටත් බැරිය වටේ ඉඳන් එහෙම අරගෙන ලොකුට හදාගන්න පුළුවන්. ඊට වැඩිය සමීපයි නිදහසේ ඉන්නේ. මිනිස්සෙක් ළඟට ගන්න බයයි. ඒක තමයි අද තියෙන තත්ත්වය. මොකද අපිට පුදුම විදිහට ඊර්ෂ්‍යාකාරී හතුරු කොයි වෙලේ හරි පරිගන්න පුදුම උපක්‍රමයකට. මේ ළඟදි මට නෝරේ ඉඳන් ආපු මහත්තයෙක් මට කොලයක් දුන්නා. හාමුදුරුවන්ට මතක දැරුව මේ අතීතේ. ඒකේ තියෙන්නේ ඒකද කියන්න හොඳ නැහැ. ඒක මේ අවුරුදු 8කට විතර පෙර කුඹසාලෙන් මාව එළියට වැටිච්ච කාලේ මට විරුද්ධව ගහලා නෝර දෙකට මඩ පත්‍රිකාවක් මගේ ෆොටෝ එක දාලා දලිතේ ඥානදීප නම් මේ චීවර ධාරියා දුටුතන මේ නම්බරයට කතා කරන්නේ. මේ මොකද්ද NGO කාර්යය පල්ලියෙන් පෝෂණය වෙන කෙනෙක්. ඒ වගේ දාලා බැනලා ඒක තියෙනවා කියන්නත් බෑ. ඒ වගේ රට පුරා මඩ ප්‍රචාරය ඇරියා. දැන් අවුරුදු ගානකට පස්සේ මහත්ය ගාව කුලයක් තිබුණා මට ගෙනහලා පෙන්නනවා ඔබ වහන්සේට මතකද මේවා කියලා. එතකොට ඔය වගේ අපේ ජීවිතවල නිന്ദා පහස ඊළඟට තරගය ලංකාවේ එක සැරයක් මගේ වාහන පස්සෙන් යන පස්සෙන් පන්නනවා රැයට. මෝටර් සයිකල් දාලා මගේ පස්සෙන් රැයට යනවා. බඩකට යන තැන් වල කට්ටිය ධම්මල තරගණය කෙරේ. අන්තිමට මට ආරංචි වුණා විශ්වාසවන්තම විදිහට මාව උස්සලා මට ගහලා එක්ක මොකක් හරි අනුතරක් කරන්න ලොකු සැලැස්මක් තියෙනවා. ඒ ආරංචි වෙනකොට අන්තිමට මම දන්න තැන් වලට වාහනේ වල රැය තිස්සේ පැටලා හිටියා මාව අල්ලලා. මම අන්තිමට ඉන්දියාවට පැන්න බේරුවා. ඉන්දියාවට ගිහිල්ලා අපි ඉබක දුක් කියන්නේ ලැජ්ජ වෙන්න ඕනේ. චෙන්නයි ස්ටේෂන් එකේ දවස් 3ක් මං සිවුර වෙලාගෙන නිදාගෙන ඉඳලා තියෙනවා.
ඔන්න ජීවිතය. එහෙ දාන දෙන්න කෙනෙක් නැහැ. බඩ කිනේනකොට වේල පැත්තේකට ගිහලා කටල්ලල වතුර ටිකක් බොනවා. කොහොම තමයි අපි බණ කිව්වේ. අන්තිමට ගියා සායි ආශ්‍රමයට. සායි බබා ළඟ එතන නිකන් ඔය ඉසිවරුන්ට සාධුවරුන්ට කන්න බොන්න දෙනවා. එහෙට වෙලා හිටිය මාසයක් විතර. ඒ කාලේ තුල ලංකාවේ කතා කරනකොට අපේ ගෙවල් වලට මාවුදේ රැක බලා ගන්න ඒ අම්මලාගේ ගෙවල් වලට දන්න හිතවත් තැන් වලට රැපිස්සි වාහන වලින් ඇවිල්ලා මම යන්නේනවද මාව උස්සන්න පුදුම විදිහේ සැලසුමක් ගියා. ඒ දවස්වල මම ලංකාවේ හිටියා නම් එක්ක මාව උස්සලා මගේ අතපය කඩලා කොහේ හරි දාලා එක්ක මරලා. ඒ වගේ තමයි අපේ ජීවිත බේරගත්තේ. ඉතින් ඒ වගේ අනිත් දුක් විඳපු අතීතයක් තිබුණා. හැබැයි කොහොම හරි කාලයක් එක්ක දැන් ඉතින් අවුරුදු ගාණක් එක්ක මම ඉතින් හිතනවා ඒක දැන් ඉතින් ඒ අකුසල් ගොඩක් දුවිලා ඉවරයි. ඒ ඉතින් අපි කරපු අකුසල් අනුන්ට චෝදනා කළා වැඩක් නැහැ. පෙර සසරේ අපි කරපු අකුසල් වල විපාක අපේ පස්සේ එන්නේ. එහෙම දුක් විඳලා තමයි අපි ඒ අතරේ මම බණ පොත් ලියුවා. ඒකනේ පුදුම දැන් මටත් අනිත් පැත්ත හැරලා බලනකොට මම ආපු ගමන ගැන මේ පැවිදි ජීවිතේ දැන් අවුරුදු 13ක් විතර 14ක් විතර මුළු පැවිදි ජීවිතේම විඳලා තියෙන දුක් ගැන. දැන් තමයි මේ අවුරුදු දෙක තුනක් ටිකක් රටේ බණක් කියලා තැනකට ඇවිල්ලා ඒ ඉන්න නිදහසේ ඉන්නේ. එතකොට මේ දුක් විඳපු ගමනේ තමයි බණ පොත් දැන් 40ක් විතර මන් ලියුවා. අර මට ප්‍රශ්න පීඩාවල් එනකොට මම ත්‍රිපිටකය කියවලා ඒවා ලියනවා. ඒ අන්තිමට පොත්වලට ගන්න. ඔය සියලු ප්‍රශ්න මැද්දේ බණ කියනවා. මාධ්‍ය වලට යනවා. ධර්ම දේශනා කරනවා. ඒ සියල්ල මැද්දේ භාවනා වැඩසටහන් කරා. කොහොම තමයි අපි කොහොම හරි රටේ තැනකට ආවකින් බෞද්ධයයකින් හරි ගොඩාක් මාධ්‍ය වලින් අපේ බණ අහලා අද මේ වෙනකොට ලංකාවේ විතරක් නෙවෙයි ලෝක විශාල පිරිසක් අපි ගැන බොහෝ පැහැදීමේ ශ්‍රද්ධාවෙන් අපේ බණ අහනවා. හැබැයි ඉතින් ඔය අතීතේ බොහෝ දෙනෙක් දන්නේ නැහැ. කොහොමද අපි ජීවිතේ ඉවරු ගන්න ඕන අපි කාට ඔබටත් එකයි මටත් එකයි කාටත් එකයි. යම් කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා පස්සදායාද. තමන් සතරේ යමක් කරා නම් ඒකේ විපාක තමන්ට එනවා. ඒ නිසා අපි පින් කරොත් පිනේ විපාක අපිට එනවා. අපි කරපු අකුසල් වල විපාකත් අපිට එනවා. ඊළඟට මෙහෙම දෙයක් තියෙනවා. මේ ධර්ම මාර්ගයේ යනකොට එකක් තමයි මම සාමාන්‍යයෙන් දකින දෙයක්. හොඳට බණ භාවනා කරන පින් කරන ධර්මයේ හැසිරෙන අයට කරදර වැඩි වගේ නැද්ද? තියෙනවා. එහෙම එකක් තියෙනවා. ඔය පව් කරගෙන ඉන්න පව්කාරයන්ට එච්චර කරදරයක් නෑ සමහරවිට. හැබැයි ධර්ම මාර්ගයේ යන කෙනාට බණ භාවනා කරන කෙනාට එකක් මාර පාක්ෂික බාධාවල් එනවා. ඒ කෙනා භාවනා වඩනකොට පින් කරනකොට මාර්ගයේ වැඩෙනකොට යාගේ සසර ගමන කෙටි වෙනවා. ඒ සසර ගමන කෙටි වෙනකොට විපාක දිය යුතු අකුසල් තියෙනවා. ඒවා ඉක්මනින් මතුවලා විපාක දීලා අවසන් වෙනවා. ඒ නිසා සමහර චරිත දිහා ගත්තාම දැන් හිතන්න සාරිපුත්ත හාමුදුරුවෝ අසංකේයක කල්පලක්ෂයක් පාරමී පුරාගෙන ඇවිල්ලා තමයි සාරිපුත්ත හාමුදුරුවෝ අගසව් තනතුරක් ලැබුවේ. එතකොට සාරිපුත්ත හාමුදුරුවෝගේ ජීවිතේ විඳපු දුක් ටික හිතත් දවසක් වුණ පින්දපාතේ යනකොට ඒක බමුණෙක් හිතනවා මේ ශ්‍රමණයාට මොකද ඉවසීමක් තියෙනවලු. බලමුකෝ පරීක්ෂා කරලා දෑත බදලා පොම්බට එකක් දුන්නා නම් බලන්න පුළුවන් ඉවසීම. එහෙම හිතලා සාරිපුත්ත හාමුදුරුවෝ ඉස්සරහින් වඩින්න ඇරලා පිටිපස්සෙන් හිමීට ගිහිල්ලා දෑත බදලා ගැහුවා පොම්බට. සාරිපුත්ත මහරහතන් වහන්සේ වීසි වෙලා ගියා ඉස්සරහට. හැබැයි හැරිලවත් බැලුවේ නැහැ කවුද ගැහුවේ කියලා බැලුවේ නැහැ.
උන්වහන්සේ එහෙමම ඉදිරියට වැඩියා. වඩිනකොට මේ බමුණට දැන් හිතට දුකයි. දෝදෙම ගිහිල්ලා වැන්දා අනේ ස්වාමීනි මට සමා වෙන්න. මම ඔබ වහන්සේගේ ඉවසීම පරීක්ෂා කරන්නයි කියලා මෙහෙම කරේ. ඒකවල සාරිපුත්ත හාමුදුරුවෝ කියනවා මම ඒක බාරගත්තේ නෑ කියලා. ඉතින් ඒ නිසා ඔබ අමුතුවෙන් සමාව ඉල්ලන්න දෙයක් නෑ. මම ඒක ස්පර්ශයෙන් විදීමක් ඇති වුණා කියලා ඒක අනිත්‍ය වශයෙන් සීකරා ඉච්චරයි කියලා. එතකොට මේ බමුණක් කියන අනේ ස්වාමීනි එහෙමනම් ඔබ වහන්සේ මගේ නිවසට දානෙට වඩින්න කිව්වා. එහෙම නැත්නම් මගේ හිතට හරි නෑ. උන්වහන්සේ දානෙටත් වැඩියා. දැන් බලන්න මේ අහක යන්නේ වනේ. නිකන් පාරේ යනකොට මිනිස්සුන්ට හිතනවා පස්සෙන් ගිහලා කොම්බට ගහන්න. දවසක් සාරිපුත්ත හාමුදුරුවෝ භාවනා කර කර ඉන්නකොට ළඟින් යන යකෙකුටත් හිතෙන ඔළුවට ගහනවා. පහලක නෙමෙයි. ශරීර හාමුදුරුවෝ මුගලන් හාමුදුරුවෝ භාවනා කරනකොට යකෙකුත් ඔළුවට ගහගෙන ගියා. සාරිපුත්ත හාමුදුරුවෝගේ ජීවිතේ පවුල කී දෙනෙක්ද? 6 දෙනෙක්. සාරිපුත්ත හාමුදුරුවෝ තමයි වැඩිමහල්ම කෙනා. ඊළඟට උපසේන හාමුදුරුවෝ, උපසේන මහරහතන් වහන්සේ. ඊළඟට චුන්ද හාමුදුරුවෝ. ඊළඟට චාලා, උපචාලා, සිසු උපචාලා. නංගිලා 3 දෙනයි, මල්ලිලා 2යි. වැඩිමහල් කෙනා සාරිපුත්ත හාමුදුරුවෝ. මේ 6 දෙනාම පැවිදි වුණා, 6 දෙනාම රහත් වුණා. හැබැයි සාරිපුත්ත හාමුදුරුවෝගේ අම්මා කොහොමද? හාමුදුරුවෝ දකින්න තැන බලිනවා. මැරෙන්න වැටෙන කන්න කොච්චර වයසට ගියත් අර සහෝදරියන්ට පැවිදි වෙච්ච හැමෝටම බලිනවා. දවසක් දැන් සාරිපුත්ත හාමුදුරුවෝ ළඟනේ රාහුල හාමුදුරුවෝ පැවිදි කරේ. පුංචි රාහුල හාමුදුරුවෝගේ ගුරුවරයා තමයි සාරිපුත්ත හාමුදුරුවෝ. දවසක් රාහුල හාමුදුරුවෝ සාරිපුත්තයන් වහන්සේ සමග ඒ ප්‍රදේශී නාලන්දාව පැත්තේ තමයි උපන් ගම තිබ්බේ. ඒ ප්‍රදේශෙ පින්ඩපාතේ වැඩියා. ඒ පින්ඩපාතේ වැඩම කරපු ගමනේ සාරිපුත්ත හාමුදුරුවෝගේ අම්මා මග රැකලා පුදුම විදිහට දොස් කියලා මහා පහත් විදිහට බැන්නා. ඉතින් එහෙම කරබාගෙන සාරිපුත්ත හාමුදුරුවෝයි රාහුල හාමුදුරුවෝ වැඩියා. බුදුරජාණන් වහන්සේ අහනවා රාහුල ඔබගේ පින්ඩපාතේ වැඩි කොහෙද කියලා ඇහුවා. බුදුරජාණන් වහන්සේ දකින්නවනේ බුදුවැසි. සාරිපුත්ත හාමුදුරුවෝගේ ගෙවල් පැත්තේ. එතකොට සාරිපුත්ත හාමුදුරුවෝගේ අම්මලා එහෙම හම්බුණාද ඇහුවා. එහි ස්වාමී දානෙ හො බෙදුවද ඇහුවා. නෑ හොබේට බැන්නා කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා රාහුල ඔබ ඉවසීමෙන් වාසය කරන්න කියලා. ඔබේ කනක ශබ්දයක් ඇහෙනවා නම් කනයි ශබ්දයයි විඥානයයි නිසා ඒක ඇති වුනේ. ඒක අනිත්‍යයි කියලා මෙනෙහි කරන්න. ඒ වගේ ධර්මයේ දේශනා කරා. සාරිපුත්ත හාමුදුරුවෝ උන්වහන්සේට පුදුම බඩේ අමාරුවක් තිබ්බා රෝගයක්. සාරිපුත්ත හාමුදුරුවෝ ගැන තියෙනවා බඩ අල්ලගෙන උන්වහන්සේ සමහර වෙලාවට පෙරලෙනවා කියන වේදනාව. එතකොට මුගලන් හාමුදුරුවෝ අහනවා සාරිපුත්ත ඔබ වහන්සේට ගිහි කාලේ ඒ අසනීප තිබ්බා කියන. එතකොට ගත්ත බේතක් නැද්ද කියලා අහනවා. මෙන්න මේ වගේ කැඳක් නම් හදපුවාම හරියනවා. මේ වගේ බෙහෙත් වර්ග දාලා කැඳක් දීපුවාම හරියනවා කියලා. දවසක් සාරිපුත්ත හාමුදුරන්ට බඩේ අමාරුව හැදිලා වේදනාවෙන් ඉන්නකොට මුගලන් හාමුදුරුවන්ට කැඳ ගැන කියනවා සාරිපුත්ත හාමුදුරුවෝ බෙහෙත් කැඳක්. එතන හිටිය වෘක්ෂ දේවතාවෙක් මේක අහගෙන හිටියා. ඉඳලා පින්ඩපාතේ යනකොට ගෙදරක ගෑනු කෙනෙකුට වැහුණා. වෘක්ෂ දේවතාවරු කියන්නේ මේ බොහොම බලවත් පින්වත් අය නෙමෙයි. ඒ අය අතර ඉන්න මිත්‍යා දෘෂ්ටිකයි. නිකන් අමනුෂ්‍ය වගේ අය ඉන්නවා දරුණු අය. එතකොට හර ගෙදර කාන්තාවකට වැහිලා දැන් ආවේශ වෙලා කියනවා ඔන්න හෙට ආර්යයන් වහන්සේ නමක් ශ්‍රමණේ පින්ඩපාත එනවා. ඒ ශ්‍රමණයාට මෙන්න මේ විදිහේ කැඩක් හදලා පූජා කරුවේ නැත්නම් මෙයාව අරගෙන යනවා කියනවා. දැන් ගෙදර මිනිස්සු බය වුණා.
ඉක්මනට මොකද කරේ? අර කැඳ හැදුවා. කියපු විස්තරය අහගෙන කැඳ හැදුවා. මුගලන් හාමුදුරුවෝ පින්දපාත ගියා. මොකද සාරිපුත්ත හාමුදුරන්ට බඩේ අමාරුව වැඩි. පින්දපාත යන්න අමාරුයි. ඒ වෙනුවෙන් මුගලන් හාමුදුරුවෝ පින්දපාත වැඩියා. මුගලන් හාමුදුරුවෝ පින්දපාත වඩිනකොට ගියේ පළවෙනි ගෙදරින්ම අර කැඳේ එක හම්බුණා. උන්වහන්සේට දැන් පුදුම සතුටක්. අනේ සාරිපුත්තයන් වහන්සේ බඩේ අමාරුවෙන් පුදුම දුකක් තිබී. උන්වහන්සේගේ පිනට ඊයේ ගමන්ම මේ කැඳේ එක හම්බුණා නේද කියලා අර කැඳ පාත්‍රේ අරගෙන සාරිපුත්ත හාමුදුරුවෝ ළඟට ගෙනල්ලා දුන්න. ස්වාමීනි ඉක්මනට මෙන්න ඔබ වහන්සේගේ කැඳ. ඊයේ අපි කතා කරපු බෙහෙත් කැඳේ එක ඒ විදිහටම හම්බුණා. දැන් බඩේ අසනීපේ, බඩේ වේදනාව, කුසගින්න වේදනාව, බඩේ අමාරුව පුදුම විදිහට. හැබැයි සාරිපුත්ත හාමුදුරුවෝ පාත්‍රය අතට අරන් හිටුවා මේ කැඳේ එක ලැබුණේ කොහොමද? ඊයේ අපි මේක කතා වෙනකොට කවුරුත් අහගෙන හිටියෙත් නැහැ. කවුරුත් කෙනෙක් හිටියෙත් නැහැ. කොහොමද හම්බුනේ? උන්වහන්සේ නුවණින් විමසනකොට දැක්කා මේක අහගෙන ගිය කෙනෙක් අමනුෂ්‍ය ගිහිල්ලා කෙනෙකුට වැහිලා තමයි මේ බය කරලා කැඳ හදවලා තියෙන්නේ. සාරිපුත්ත හාමුදුරුවෝ කල්පනා කරා එහෙමනම් මේ කැඳේක මට සුදුසු නැහැ. කෙනෙකුට හිංසා කරලා, කෙනෙක් බය කරවලා, කෙනෙකුට පීඩාවක් ඇති කරලා හදපු කැඳක්. එහෙමනම් මේ කැඳේක මම වගේ කෙනෙක් වළඳන්න සුදුසු නැහැ කියලා එළියට ගිහිල්ලා කැඳ පාත්‍රයේම බිමට හැලුවා. තමන්ට ලැබිච්ච බෙහෙත් කැඳේක බිමට හලනවා සමගම අර බඩේ අමාරුව කැඳේක හැලුනේ යම්සේද ඒ විදිහටම සුවපත් වුණා. එතකොට බලන්න අපිට පේනවා කෙනෙකුගේ සීලය තුළ ඒ ආජීවයේ පිරිසිදු භාවයත් එක්ක රෝගයක් පවා සුවපත් කරගන්න පුළුවන්. හැබැයි සාරිපුත්ත හාමුදුරුවෝ දේශනා කරන මේක මගේ කර්ම රෝගයක් කියලා. ඒක කර්ම රෝගේ එනවා පස්සේ රහත් තුනක් එනවා. ආයම සාරිපුත්ත හාමුදුරුවන්ට පිරිනිවන් පාන කාලෙ වෙනකොට අර බඩේ අමාරුව හොඳටම වැඩි වුණා. දවසක් උන්වහන්සේ භාවනා කරනකොට බැලුවා ලේත් එක්ක බඩේ එළිය යනවා දැන්. පුදුම වේදනාවක්. උන්වහන්සේගේ ආයුෂ ගෙවිලා ඉවරයි. පෙර බුදුරජාණන් වහන්සේලාට පෙර අගසව් දෙනම පිරිනිවන් පානවද කියලා බැලුවා. බලනකොට හැම බුදු කෙනෙකුට පෙර අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා පිරිනිවන් පානවා. ඒ විදිහට කල්පනා කරා තමන්ගේ සහෝදරයෝ තුන් දෙනාම අනිත් සහෝදරවරු ඔක්කොම රහත් වෙලා. හැබැයි බාලමෙක් කෙනා තමයි කබිර වනේ රේවත. ගෙදරින් පැනලා ගිහිල්ලා පුදුම විදිහට කසාද බන්දලා එක්කන් වෙනකොට තමයි පැනලා දීවේ මගුල් රටින් බහැලා තමයි පැනලා දීලා බේරුවේ අම්මගේ. ගිහිල්ලා කබිර වනේම පැවිදි වුණා. ඒ තමයි කබිර වනේ රේවත. කැලෙන් එළියටවත් ආවේ නැහැ ඊට පස්සේ. එතකොට සාරිපුත්ත හාමුදුරුවෝ කල්පනා කරා පවුලේ ඔක්කොම රහත් වෙලා. හැබැයි අම්මා තාමත් මිත්‍යා දෘෂ්ටිකයි. බැරි වෙලාවත් උන්වහන්සේ පිරිනිවන් පාලා අනිත් අය පිරිනිවන් පෑවට පස්සේ අම්මා මිත්‍යා දෘෂ්ටියෙන් මරුණොත් මිනිස්සු තුනුරුවන්ටත් ජරා කරයි. බුදුරජාණන් වහන්සේටත් බණි. ඔන්න අග්‍ර ශ්‍රාවකයා. කොහොමද බණින්නේ නේ? ඔන්න මෙච්චර රාතන් වහන්සේලානේ. කී බණි. ඒ අය අකුසල් කරගන්න. ඊළඟට උන්වහන්සේ බැලුවා මේ අම්මට නිවන් දකින්න පින තියනවාද? බලපුවාම කොච්චර මිත්‍යා දෘෂ්ටිකව හිටියත් මැරෙන වෙලාවේ අන්තිම මොහොතේ පුංචි පිනක් තියෙනවා. සාරිපුත්ත හාමුදුරුවෝ ගෙදරට වැඩියා. පිරිනිවන් පාන්න ගෙදරට වැඩියා. එහෙම වැඩම කරලා ඒ ගණන් ගත්තේ නැහැ. කිසිම ගණන් ගත්තේ නැහැ, වැන්දෙත් නැහැ, බැන හිටියා. එදා රාත්‍රියේ ලේ එක්ක බඩේලි යනවා එක දිගට පරික්කම් පිරෙන්න චුන්දහාමුදුරුවෝ තමයි ළඟ හිටියේ මල්ලි. පාත්‍ර පිරෙන්න සාරිපුත්ත හාමුදුරුවෝ පරික්කම් පිරෙන්න ලේ අයින් කර. මහා රාත්‍රී විශාල දිව්‍ය ආලෝක හතරක් සාරිපුත්ත හාමුදුරුවෝ කාමරයට ඇතුළු වුණා.
මේක බලාගෙන ඉඳලා මේ අම්මා හොරෙන් බලනවානේ. හොරෙන් බලාගෙන ඉඳලා ඇහුවා අර මොකද්ද ඊ හතරක් ආවේ කියලා අනිත් හාමුදුරුවෝගෙන් ඇහුවා. ඒ අය කිව්ව මේ දැන් ටික වෙලාවකට පෙර සතරවරන් දිවියන් තමයි ආවේ. සාරිපුත්ත හාමුදුරන්ට උපස්ථාන කරන්න ආවා. සාරිපුත්තයන් වහන්සේ ප්‍රතික්ෂේප කර සතරවරන් දිවියන් වන්දනා කරලා ගියා කියලා. ඒක ගණන් ගත්තේ නැහැ. ටික වෙලාවකින් ඊට වඩා දීප්තිමත් ආලෝකයක් ආව කාමරේට. ඒක බලාගෙන හිටියා. ඇහුවා ඒ කවුද? ඒ සක්‍ර දෙවියෝ කියලා. සාරිපුත්තයන් වහන්සේට උපස්ථාන කරන්න සක්‍ර දෙවියෝ ආවා කියලා. ඒක ගණන් ගත්තේ නැහැ. මහා රාත්‍රියේ සාරිපුත්ත හාමුදුරන්ට දැන් හොඳටම අමාරුයි. ඒ වෙලාවේ විශාල දීප්තිමත් ආලෝකයක් සුදු පාට ආලෝකයක් මුළු පළාතම එළිය කරගෙන සාරිපුත්ත හාමුදුරන්ගේ කුටියට ඇතුල් වුණා. මේ අම්මා හොරෙන් බලාගෙන හිටියා. කවුද කියලා. ඒ වෙලාවේ කිව්වා ඒ වෙන කවුරුත් නෙමෙයි. කවුද? මහා බ්‍රහ්ම දෙවියා සාරිපුත්තයන් වහන්සේට උපස්ථාන කරන්න ආවා කියලා. අන්නේ වෙලාවේ තමයි දමණය වුණේ. මොකද මේ අම්මා මැරෙනකන් අදාගෙන හිටියේ කවුද? මහා බ්‍රහ්ම දෙවියන්. බ්‍රාහ්මණ ආගම ඇදහිුවේ. එතකොටයි තේරුනේ මම මෙච්චර කල් බැඳගෙන හිටියේ මහා බ්‍රහ්ම දෙවියෝ සාරිපුත්ත හාමුදුරුවන්ට වදිනවා නේද? සාරිපුත්ත හාමුදුරුවන්ට උපස්ථාන කරන්න ආව නේද? අන්න මට වැරදුනා නේද කියලා එතනදි තමයි දමණය වුනේ. ඊට පස්සේ තුන්ද හාමුදුරුවන්ට කියනවා මට සාරිපුත්ත වහන්සේ බලන්න ඕන කියලා. ඒ වෙලේ කුටියට එක්කන් ගියාට පස්සේ සාරිපුත්ත හාමුදුරුවෝ බණ කිව්වා. බණ අහලා අවසන් වෙනකොට සෝවාන් ඵලයටපත් වුණා. ඒ අම්මා එළියට යවලා භික්ෂුන් වහන්සේලාව කැඳවලා හැමෝගෙම අවසර අරගෙන සිවුර ඒකාංශ කළ පුරෝගෙන සිංහ සීයාවෙන් සැපපිලා හතරවෙනි ධ්‍යානයට සමවදිලා ඒ තුල පිරිනිවන් පාවදා. කොහොම තමයි සාරිපුත්ත හාමුදුරුවෝ පිරිනිවන් පෑවේ. ඒ නිසා මේ බුද්ධ ශාසනය තුල බොහෝ චරිත දිහා බලපුවාම ඒ හැමෝගෙම ජීවිතවල නිවන කරා යනකොට ප්‍රශ්න ගැටලු පීඩා ඔබටත් එහෙම තමයි. බොහෝ දෙනෙක් අපිට කියනවා මේ හාමුදුරනේ පින් කරන අපිටමයි මේ කරදර. අපි මෙච්චර පින් කරන ඇයි අපිට මෙහෙම වෙන්නේ? අපි මෙච්චර ගුණහපත් ඉඳලා ඇයි අපිට මෙහෙම වෙන්නේ? දැන් පේනවනේ අපිට වෙලා තියෙන දේවල් නේ. එතකොට හිත හදාගන්න බල කියන හාමුදුරුවන්ටත් මෙහෙමනම් බුදුරජාණන් වහන්සේගේ කාලේ ශ්‍රාවකයන්ටත් එහෙමනම් බුදුරජාණන් වහන්සේලාත් ගල්තර ලොකුයි හිටියානම් දුනිසිල්පින් යතෝල බුදුහාමුදුරන්වත් මරන්න සැලසුම් කරා නම් බුදුරජාණන් වහන්සේටත් අර ධර්මෙදි බන්දලා ගෑනු වේලා එහෙම නින්දා පහස කරා. අන්තිමට චින්චමානේකා මරලා ගෙනහලා ජීවිතවනේ හංගලා කොච්චර අපහාස කරාද? බුදුරජාණන් වහන්සේට නාලාගිරි අතාකුලප්පු කරලා ඉව මරන්න. මේ බුදු කෙනෙකුට අනිත් අය ගැන කවර කතාවද? එහෙමනම් මේ සංසාර ගමනේ ඉන්න තාක්කල් අපිට සැපසී සුපිරි ජීවිත ගත කරන්න බෑ. අපි මේ ඉපදුනා කියන්නේ අපි තේරුම් ගන්න ඕන මේක ආර්ය සත්‍ය. ජාතිපච්චය සැපද තියෙන්නේ. ජාතිපච්චය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාසා සම්භව. ඒ නිසා ඉපදුනා නම් අපි කවුරුත් වයසට යනවා, ලෙඩ වෙනවා, කායික දුක්, මානසික දුක්, සුසුම් හෙලි ඒ සියල්ල අපිට ලැබෙනවා. හැබැයි දෛවයේ විසින් අපි කරපු පෙර පින විසින් අපිට වද දීලා හරි අපිව හොඳ තැනකටත් අරගෙන එනවා. දැන් අපේ ගෙවල් වල අපේ පවුල් වල දෙමව්පිය අපිට ආදරෙන් සැලකුවා නම් අපි තාම එක්ක ගිහි ජීවිතේ. අපි හිටපු ආරාමවල හාමුදුරුවෝ ස්වාමීන් වහන්සේලා අපිට ඊරිසියා නොකරන අදත් අපි ඒවයි. අපි ඒ පන්නපු නිසා ඒවෙන් එළියට ඇදලා දාපු නිසා නේද කොළඹ දාවිම. එහෙනම් අද නුවර පැත්තේ. එහෙන් පන්නපු නිසා ඒකට පින් සිද්ධ වෙන තමයි මම කොළඹ දාන්නේ. ඉතින් ඒ නිසා ඒ හතුරු කරදරපු සියලු දෙනාටම පින් සිද්ධ වෙන්න අදම රටේ දැනකට ආයේ කොළඹට ඇවිල්ලා දුක් විඳලා හරි එහෙන් එළවපු නිසා ඒ ලෝක අයට පින් දෙන්න ඕනේ. ඒ නිසා ජීවිතය ආපස්සට හැරිලා බලනකොට අපිට හිරිහැර කරපු මිනිස්සුමයි අපිට ආශිර්වාද කරලා තියෙන්නේ. ඒ නිසා
තමන්ගේ ඉලක්කයක් තියෙන මොන කරදරාවක් මොන ප්‍රශ්නාවක් මෙන්න මේ ගමන මං යනවා. ධර්මාවබෝධය පිණිස ජීවිත පරිත්‍යාගයෙන් මේ ගමන අපි යනවා කියන අදිෂ්ඨානය ඇති කරගන්න. එහෙමනම් ඔබ හැම දිනකටම මේ කියපු කරුණ ඔස්සේ ජීවිතේ ධෛර්යය ඇති කරගන්න එන ප්‍රශ්න වලට මුහුණ දෙන්න තමන්ට ධර්මයෙන් කරාම යන්න වාසනාව ඔබ හැම දිනකටම ලැබේවා කියලා ආශිර්වාද කරනවා. එහෙමනම් අද දවසේ මේ උතුම් ධර්ම දේශනාවෙන් දැස් කරගත් සියලු දෙවියෝ දැකබලා අනුමෝදන් වෙත්වා. දිව්‍යංග දිව්‍යසේසෝ වර්ධනය කරගෙන සියලු දෙවියෝ වහවහ සසර දුකින් අත මිදේවා. සාදු සාදු සාදු. ඒ වගේම ධර්ම දේශනාවේ දායකත්වය දරන්නේ නිට්ටඹුව කන්ද කේලවත්ත විශ්‍රාමික හිදිනිලධාරිනී නිසංසලා අපිරණ ඇතුළු පවුලේ සියලු දෙනා විසින් සිගේරා විජේසිංහ සුනන්දා ඥානවති සීලවති සුජාතා රාජපක්ෂ මල්ලිකා සංගමී ස්වර්ණලතා නිට්ටඹුව සංඝබෝධිවත්ත යශෝදා කාර්යවසම් විජේ වික්‍රම දයාරත්න ස්වර්ණලතා කියන මේ හැම දිනම එකම කියලා අද මේ ධර්ම දේශනාව සංවිධානය කරේ. ඉතින් මේ අයගේ මූලිකම අරමුණ අපුරුගුරු ශ්‍රී සදාම් පදනමේ නිර්මාතෘ අතිපූජනීය ගරුතම ඥානදීප ස්වාමීන් වහන්සේගේ 35 වෙනි උපන්දිනයට දිගාසිර ප්‍රාර්ථනා කිරීම. එහෙමනම් ඒ අරමුණෙන් ඉතින් අපි කැප වෙන්නේ ශාස්ත්‍රණය වෙනුවෙන් පිළිවිදුත් නිරෝධීව මේ ශාසනික කටයුතු කරදරයක් බාධාවක් නැතුව හතුරු බලවේග නැතුව කරගෙන යන්න ලැබේවා කියන ප්‍රාර්ථනය මේ අයගේ අරමුණ. ඒ වගේම නිත්‍යවෝ ශාන්ත තපෝවනේ කම්මඨානාචාර්ය අතිපූජනීය සූතානාගොඩ සද්ධා සීල ස්වාමීන් වහන්සේගේ 85 වෙනි ජන්මදිනයට දිගාසිරි පැතීමක් අරමුණක් අතර තියෙනවා. උන්වහන්සේ මුදුත් වේවා නිරෝගී වේවා සුවපත් වේවා තමන් කරන ශාසනික කටයුතු දියුණු කරගෙන ධර්මාවබෝධය කරා යන්නම වාසනාව ලැබේවා කියලා ආශිර්වාද කරනවා. ඒ වගේම නිත්‍යව ශ්‍රී විද්‍යාරාමාධිපති නමදගස්සව පඤ්ඤා ජෝති හිමියන්ගේ 27 වෙනි උපන්දිනේට ආශිර්වාද කිරීමත් අරමුණු අතර තියෙනවා. එහෙමනම් උන්වහන්සේට නිදුක් නිරෝගී සම්පන්නිය දීර්ඝායුෂම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම නිසංසලා පතිරණ යෝගී ගුණතිලක කියන දෙදෙනාගේම මිය පරලෝකීය දෙමාපියන්ට පින්දීමක් සහෝදර සහෝදරියන් ආදී සංසාරගත මිය පරලෝකීය සියලු දෙනාටම පින් අනුමෝදන් කිරීමක් යශෝදා කාර්යවසම්ගේ මියගිය දෙමව්පියන්ට සහෝදරියන්ට පින් අනුමෝදන් කිරීමත් සිගේරා විජේසිංහගේ මියගිය දෙමාපියන්ට පින් අනුමෝදන් කිරීමත් මඩුවේ ඉවර සීලවතී ඒ මහත්මියගේ මියගිය ලලිත් අපිරණ සෙබළතුක නොවන්න ඇතුළු පරම්පරාගත සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් ඒ වගේම සුනන්දා සුජාතා නාලනී මල්ලිකා පත්මා රංගනී දයාරත්න විජේ වික්‍රම යන අයගේ මියගිය දෙමාපියන්ට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම මීට වසර 5කට පෙර හදිස්සි අනතුරකින් මියගිය කෝණගස්තිනිය ලක්ෂිත පුතුට හා නිට්ටඹුවේ B.A. අනතුංගට පින් පිළිස පින් අනුමෝදන් කිරීමත් ඥානවතී මහත්මියගේ වකුගඩු රෝගයෙන් පෙළෙන ලක්මාලි දියණියට නිදුක් නිරෝගී සුවය සැලසේවා කියන ප්‍රාර්ථනාවක් ශාසී දිමන්ත ගුණතිලකට නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂම ලැබේවා කියන ප්‍රාර්ථනාවක් බෞද්ධ ආචාර්ය මණ්ඩලයේ සියලු දෙනාට නිදුක් නිරෝගී සම්පන්නියම ලැබේවා කියන ප්‍රාර්ථනාව සඳහන් වෙනවා. ඉතින් එහෙමනම් කල්පනා කරගන්න මේ පරලෝකීය සියලු ඥාති ඔබ හැම දෙනා නමින් මේ පරලෝකීය සියලු ඥාතීන් මේ හැම දෙනාටම දායකත්වයෙන් දරන පින්වත් හැම දෙනා නමින් මේ පරලෝකීය සියලු ඥාතීන්ට මේ පිළින් ඒ අයගේ පරලෝක ජීවිත සැපවත් වේවා සුවපත් වේවා වහවහ සසර දුකින් අත මිදේවා කියලා සාදු කියලා කියනවා. ඒ වගේම විශේෂයෙන්
පෙබරවාරි 21 මගේ උපන්දිනයේ දින දවසේ අපි මම කොරණ ඉදි කරන ගිලන් ආරාමයේ තුල අපි ඒ කටයුතු සිදු කරමින් පෙබරවාරි 22 ලේදන් දීමේ මහා පින්කමක් සිදු කරනවා. මේ කටයුතු සිහිපත් කරන ගමන් අපි විශාල ගිලන් ආරාමයක් ඉදි කරනවා. ඒ සඳහා ඕනම කෙනෙකුට ශක්ති පමණින් සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේ විශේෂයෙන් පින් අනුමෝදන් කරනවා මේ පැවිදි ජීවිතය තුළ අපිව මේ தත්ත්වෙට රටේ ගොඩනැගෙන්න සම්පූර්ණයෙන්ම ශක්තිය ධෛර්යය සැලසුමේ තිමාව සම්පූර්ණයෙන්ම රැක බලාගෙන දානමාන ටික හදලා දීලා හැම දෙයකින්ම මාව රැක බලාගෙන ඉන්න ප්‍රශ්න ගැටළු වලට මුහුණ දීලා සම්පූර්ණයෙන්ම මේ යන ගමනට මට ලොකුම හයියක් උනේ ශ්‍රීලා ප්‍රේමකාන්ත බෑණියන් ඇතුළේ දරුවා. ඉතින් මම අම්මා කියලා කියන්නේ දැන් මට කොහොමද මේ මනින් පස්සේ දැනුම් අහන්න වෙනවා. මේ පවුලේ අය ගැන වුණ කීවට පස්සේ මිනිස්සු හිතන්නේ මම අම්මා කියලා. ඒ නිසා මන් දිහා කට්ටිය රවලා බලනවා කියලා මට දැනුණා. ඒ නිසා ඒ අම්මා කුසෙන් බිහි කරේ නැති වුණාට මම අම්මා කියලා තමයි කාටවත් අඳුන්වලා දෙන්නේ. ඉතින් මට අම්මා වගේ මායරට බලාගන්න ඒ අම්මා. ඒ නිසා මේ නෑනියන්ට පවුලේ හැම දෙනාටම නිදුක් නිරෝගී සම්පන්නිය ධර්මාවබෝධයෙන් ලැබේවා කියලා අපි ආශිර්වාද කරමු. එහෙමනම් ඔබ හැම දෙනාටම මේ ධර්ම ශ්‍රවණයේ පිණින්ම ධර්මාවබෝධයෙන් ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. උන්දයින් මොද ගන්න අභිවාදන සීලිස රිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සබ්බ සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු. හැමදෙනාම නිරුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා හැමදෙනාටම පිරුවන් සරණයි.